සමිඳු වැඳලා ගන්නට අවසර පතලා. නමෝ තස්ස භගවා අරහං කියලා. පසඟ පිහිටුවා වැඳ සිත පහදාලා. කවි බණ අසමු පෝදා දෙස වන යොමලා. බුදු හිමියන් නමදින්නෙමි දොහොත් මුදුන් දී වැඳ සිරි සදහම් සිහි කරනෙමි දහම් ගුලට වී වැඳ සංගරුවනින් අවසර ගමි තෙවනුව ඔබේ පා වැඳ කවි සී පද පවසන්නට අවසර මට මෙහි හිඳ දහමෙහි අපි හැසිරෙමු දහමින් අපි සුරැකෙමු දහමෙහි අපි හැසිරෙමු දහමින් අපි සුරැකෙමු. දෙමාපියන් දූ දරුවන් ප්‍රභූවරුන් සැම දෙන මහත්වරුන් නෝනවරුන් සවනත යොමු කළ මැන. සැදැහැ සිතින් අපි ගයනා මේ සුමිහිරි පදවල මිහිර විඳින්නට සැරසෙමු බැති හදවත් තුටු කොට. විනයෙන් පරිණත වෙමු පිදිය යුතුන් පුද දෙමු. විනයෙන් පරිණත වෙමු පිදිය යුතුන් පුද දෙමු. කලාකාමි හදවත් තුල නැත කිසි විට කුහකකම්. පුරෝගාමි ඔබ මිනිසුන් අතරින් හරි තරම්. කියාපාමි මේ ලෙස මම වඩවනු මැන ගුණ දහම්. මහා සාමි වුණත් කුමට හදපතුලෙහි කිලුටු නම්. දහමෙහි අපි හැසිරෙමු ගුණ දහමින් සුරැකෙමු. දහමෙහි අපි හැසිරෙමු ගුණ දහමින් සුරැකෙමු. නිලය නිසා සියලු කලා වෙන් වෙන් කරවාසගම්. කුලය වෙතට පැවරුවේ පුරාණයේ වැඩවසම්. ඵලය ලෙසට අප අතරින් මේ වතුරන් වේවි නම්. කුලය කුමට හෙළ උරුමය බිඳුණු කලය වාගේ නම්. ඇයි අපි හුදකලාවේ කුලයක් නැහැ කලාවේ. ඇයි අපි හුදකලාවේ කුලයක් නැහැ කලාවේ. බුදු හිමියේ දා දේසු උත්තම දහම් කඳ. හිතසුව පිණිස හැම දෙන හට දේශන ලද. මිල මුදලකට සීමා නැති දහම් කඳ. සමකල නොහැක ශ්‍රී සම්බුදු ගුණය අද. දස මාසේ කුසේ දරා බිහි කළ මගේ අම්මා සෙනෙහස කඳු ලින්දිය කර මාහට පෙව් අම්මා කවා පොවා ඇති දැඩි කළ සෙනෙහවන්ත අම්මා පතමි උපන් මතු සසරෙත්. වෙන්නට මාගේ අම්මා. කතරට වැටුණු සිහිලැල් පැන් බිඳ අම්මා සරතැස නිවන ඇල් පවනක් අපේ අම්මා සංසාරයේ ඔබ විඳි දුක් ඇති අම්මා මේ භවයේම නිවනින් සැනසෙනු අම්මා. අම්මා දෙවැනි වන්නේ බුදු කෙනෙකු හට ඔබ සම්පතකි ඔබගේ තුල සිටින විට අම්මා බුදු වෙලා දම්සක් දෙසන විට ඔබ පාමුලෙහි ඉන්නට අවසරද මට. උදේ හවස රෑ දරුවන් වැඩු පියා ජීවන බර හිසේ තියා මා හැදුවා පියා. කෙතරම් දුක් වින්දද මා වෙනුවෙන් මගේ පියා. දෙපා වඳින් නම් ඔබ මතු බුදු වෙනු මගේ පියා. සමහර දවසට බත් පත මාහට දුන් පියා මගේ කුසගිනි නිවාලන්න නොකා හිටපු පියා. අම්මා නැති දවසට මා සැනසුවේ පියා. දෙපා වඳින් නෙමි මා ඔබේ මතු බුදු වෙනු පියා. සංසාරයේ මට හමු උත්තම දෙව්පියා භව කාතරේ 12 මහේ පහන ඔබයි පියා. උපදින මතු හැම භවයේ මගේ පැතුම පියා. නිවනින් නිවෙනා පින්වත් ආදර මගේ පියා. දියණිය නොමැත තම මව්පියෝ හඳුනන්නේ. මත් පෙති සිහිය අරගෙන ඇත මිනිසුන්නේ. පෙර කල විසූ සුදු හම ඇති රට්ටුන්නේ. රසයට මුලා වී තිරිසන් වී ඇත්තේ. මව්පියෝ දමමින් බලු කුඩුවේ හිර කරලා සැපට හදයි බල්ලන් සැටියට අඬ ගසලා. බලු කූඩුව වෙත කන්නට කෑමක් දමලා රස මසවුලු කවනවා බල්ලාට නම් අනලා. දරුවන් ලොකු මහත් කරලා උගතුන් කරලා අත මිට සරු හෙට දිනකට දොරටුව ඇරලා. දිවියම දරුවාගේ හෙට වෙනුවෙන් කැප කරලා. මව්පිය දෙපළගේ දිවියක කඳුලින් පිරිලා. පොදු දේපලද තම තම යට තට ගන්නේ ඇති නැති පරතරය ලෝකය පිළිගන්නේ. නැතිකම නිසා ඇතැමුන් පාරට වැටුනේ ඇති උදවියට නැති අය ගැන කම් නැත්තේ. පැතුම් මිටුවන උතුම් දිනයක් සියලු දෙනහට උදා වේවා. කරන කියන සියලු කටයුතු සඵල වී සරු සාර වේවා. සියලු ග්‍රහ දොස් දුරු වෙලා ගොස් උතුම් පැතුමන් සඵල වේවා. තුනුරුවන්ගේ ආනුභාවෙන් සියලු සතහට ජයම වේවා.